සුබ දවසක් වෙනද වගේම BST සමන් ඔයාලට වැඩගත් වැඩසටහනක් කරන් ඇවිල්ලා ඉන්නවා අපි දන්නවා වෙන රටවල කසල කියන එක ගැටලුවක් නෙවෙයි හැබැයි අපේ රටට ලොකු ගැටලුවක් වෙලා තියෙනවා මේ කසල හැබැයි කසල කියන්නේ ඇත්තටම ගත්තොත් එහේ මුදල් අපේ රටේ විතරයි මේ ගැටලුවක් වෙලා තියෙන්නේ එතකොට මම හිතුවා එතකොට මෙහිදී මෙහෙම දෙයක් තියෙනවා කසල කියන එක ලෝකවත් නැත්තම් රටේ අපේ රටේ ගොඩක් කට්ටියට ගැටලුවක් වෙලා තියෙන අවස්ථාවක් ඊට අමතරව අපි තාක්ෂණ වේද හදාරන දරුවන්ට තියෙනවා ඝන අපද්‍රව්‍ය කළමනාකරණය කරන්නේ කොහොමද කියලා. එතකොට ආන්ගේ කොටසත් එක්ක සම්බන්ධ කරලා මම කතා කරන්න මේ කිරිදිවල ඝන අපද්‍රව්‍ය කළමනාකරණ මධ්‍යස්ථානට ඇවිල්ලා ඉන්නවා. එහිදී අපි ඔයාලට දැනගන්න පුළුවන් වෙනවා මේ මේ ඝන අපද්‍රව්‍ය කොහොමද කළමනාකරණය කරගන්නේ කියලා. එතකොට මේකෙදී වැදගත්ම දේ තමයි මේ වගේ මධ්‍යස්ථානෙට මම හිතන්නේ දුරබහර ඉන්න සමහරට ඔයාලට කවදාවත් ඉන්න බැරි වෙයි. එනිසා වීරුව දිගුණා අපිත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න මං හිතන්නේ ගොඩාක් වැදගත් වෙයි කොහොමද මේ ඝන අපද්‍රව්‍යයක් කළමනාකරණය කරගන්නේ කියලා. එතකොට මෙහිදී ගොඩාක් විස්තර අපිට දැනගන්න පුළුවන් වෙනවා. එතකොට ඒ සඳහා අපිත් එක්ක එකතු වෙලා ඉන්නවා මේ කළමනාකරණ මධ්‍යස්ථානයේ කළමනාකරු වශයෙන් උදාමින ජයතිලක මහත්තයා. මම සාදරයෙන් පිළිගන්නවා ඔබ. අයිබෝන්. අයිබෝන්. ඔව් අද ඔයගොල්ලෝ මේ ඇවිල්ලා ඉන්නේ ලංකාවේ ප්‍රථම වශයෙන් නැත්නම් ලාංකීය ජනතාවට ප්‍රථම වශයෙන් එක්ස්පීරියන්ස් එකක් විදිහට දකින්න පුළුවන් කසල කළමනාකරණ මධ්‍යස්ථාන. මේකට අපි කියනවා ග්‍රීන් පාර්ක් සෙන්ටරි ලෑන්ඩ්ෆිල් කියලා. එහෙම නැත්නම් සනීප ආරක්ෂක බිම්පිරෝම කියලා කියනවා. එතකොට මේ විශේෂයෙන්ම සලකලා බැලුවයින් පස්සේ කොරියන් රජයේ මූල්‍ය සහ තාක්ෂණික ආධාර මත ඒ වගේම ලංකා රජයේත් මූල්‍ය ආධාර මත එතකොට සම්පූර්ණයම US මිලියන් ඩොලර්ස් 6ක පමණ පිරිවැයක් දරලා ඉදිකරන ලද විශිෂ්ට මධ්‍යස්ථානයක් විදිහට සලකන්න පුළුවන්. මෙහිදී ප්‍රධාන වශයෙන්ම අපි කෙරෙන්නේ ඝන අපද්‍රව්‍ය කළමනාකරණයේදී අපි දන්නවා අපිට කසල ජන නෙවුණයින් පස්සේ ඒවා අපිට තනින් තන බැහැර කරන්න පුළුවන් කමක් නැහැ. එහෙම වුණොත් පස දූෂණය, ජලයේ දූෂණය, වාතයේ දූෂණය ආදී පරිසර ගැටලු ඒ වගේ සමාජීය ගැටලු පැන නගින්න පුළුවන්. එතකොට එහිදී අපි විවිධ ක්‍රමවේද භාවිත කරත් අපේ නිෂ්පාදන ක්‍රියාවලියන් උසස් තත්වයකට අරගෙන ඒ මගින් කසල ජනනය අඩු කරත් අවසාන වශයෙන් අපිට බැහැර කරන්නේ යම් කිසි කසල ප්‍රමාණයක් එකතු වෙනවා. එය ඔබට අනිවාර්යෙන් පිළිගන්න වෙනවා. මොකද 3R concept එක කරා කියලා අපිට කසල බිඳුව එහෙම නැත්නම් කසල 0 කියන තත්ත්වයට අපිට ගෙනියන්න බෑ. ඒතොර එහිදී අවසාන බැහැරලීමේ කරන ස්ථානයක් වශයෙන් පරිසරයට හානියක් නොවි මේ කසල තැන්පත් කිරීමක් අපි විශේෂ ස්ට්‍රක්චර් එකක එහෙම නැත්නම් විශේෂ ව්‍යුහයක තැන්පත් කිරීමක් සිදු කරනවා. මෙහිදී අපි විශේෂ වශයෙන් බාර ගන්නු ලබන්නේ හානි කරනවන ඒ කියන්නේ අපි බැරලෝවර කෘෂි රසායන ඊට පස්සේ හම්පදම් කරන ආයතනවල තියෙන කිමිකල් වර්ග ඒ වගේ දේවල් අඩංගු දේවල් බාර ගැනීමක් කරන්න ඒ වගේම ඉලෙක්ට්‍රෝන පරිපත වැනි විශේෂයෙන් බැරලෝහ අඩංගු දේවල් ඒ වගේ දේවල් වලින් තොර ඒ වගේම දිරාපත් වන කසල වලින් තොර ඒ වගේම ප්‍රතිචක්‍රීකරණය කරන්න පුළුවන් යම් කසල තියෙනවනේ ඒවත් බාර ගැනීමක් සිදු කරන්න ඉතිරි වෙන කසල අප ආරක්ෂිත ක්‍රමවේදයකට තැන්පත් කිරීම මෙහිදී සිදු කර. හරි එහෙනම් අපි යම් ප්‍රායෝගිකව අත්විඳින්න මේ මධ්‍යස්ථානයේදී කොහොමද කසල බැහැර කරන්නේ කියන කොටස් ටික. ඔයාලා අපිත් එක්ක එකතු වෙන්න සම්පූර්ණ වීඩියෝත් එක්ක. හරි එහෙනම් අපි දැන් ඉස්සරෝම දැන් ඝන අපද්‍රව්‍ය කළමනාකරණ සඳහා ඒ ස්ථානයට යන්න ඉස්සෙල්ලා අපි ඉස්සරෝම කතා කරන්න බලාපොරොත්තු වෙන මේ සකස් කරලා තියෙන view එක. දැන් මහත්තයා මේ view එක අපිට විස්තර කරන්න පුළුවන් නේද? ඔව් දැන් ඔබට මේ දකින්න පුළුවන් අපි සනීපාරක්ෂක බිම්පිරෝමක් කියන්නේ යම්කිසි කාල පරාසයක් තුළ කසල පිරවීමෙන් පස්සේ වෙනත් ස්ථානයකට තමයි අපි ඊට පස්සේ ගමන් කරන්නේ. එතකොට මේ පිරෙව්වයින් පස්සේ කොහොමද බිම්පිරෝමක් දකින්න පුළුවන් ආකාරය තමයි මේ ව්‍යුහයෙන් ඉදිරිපත් කරලා තියෙන්නේ. ඔබ මේ දකින කොළපාට පසුබිම් බලන්න පුළුවන්. අපි සාමාන්‍යයෙන් මේ ලෑන්ඩ් ෆිලින් එකේ මීටර් 5කින් ස්තර 3ක් කසල තැන්පත් කිරීමක් සිදු කරනවා. ඒ කියන්නේ මීටර් 5ක උසට මීටර් 5කින් 3ක ස්තර 3ක් අපි තැන්පත් කිරීමක් සිද්ධ කරනවා. එතකොට පළවෙනි මීටර් 5 අපි දැන් මෙතන ඕගොල්ලන්ට දකින්න පුළුවන් මෙතන ඕපන් ප්‍රදේශයක්ද නැහැ. එහෙම නැත්නම් මේ තැන්පත් කරන්න පෙරද? ඔව් තැන්පත් කරන්න පෙර ස්ථානය තමයි අපිට මේ දකින්න පුළුවන්. නමුත් අපි මේ නිවැරදිව තැන්පත් කරා නම් මේ පළවෙනි මීටර් 5 මුළු ලෑන්ඩ් ෆිල් එකේම තැන්පත් කිරීම සිදු කළ යුතුයි. ඊට පස්සේ අපි කරන්නේ ඩෝසර් එකකින් එහෙම නැත්නම් ඒ කම්පැක්ටර්ස් යන්ත්‍ර භාවිත කරමින් කසල පීඩනයකට ලක් කරලා තැම්පත් කරනවා. කරලා ඊට පස්සේ එහි පස් ස්තරයක්කින් ඒ සම්පූර්ණයෙන් తాවකාලික වැස්මක් විදිහට දාලා දෙවෙනි ස්තරයත් ඒ ආකාරයෙන්ම වලපුරාම සම්පූර්ණයෙන්ම ලෑන්ඩ්ෆිල් එක පුරාම තැම්පත් කිරීම කරනවා. පසුව තුන්වෙනි ස්තරය තැම්පත් කරනොත් මෙන්න මේ ආකාරයේ බෑවුම් වන ආකාරයට බාහිරට බෑවුම් වන ආකාරයට අප අවසාන ලේයර් එක තැම්පත් කරනවා. ඉන්පසු එයට අපි සාමාන්‍යයෙන් පාරගම්‍යතාවය අඩු ලේයර් එකකින් සම්පූර්ණයෙන්ම ඒ බල වැහිීමක් සිද්ධ කරනවා. ඊට පස්සේ
ඔබට මේ දකින්න පුළුවන් ගස්වැල්ල හැදිලා මේ චිල්ඩ්‍රන් පාර්ක් එහෙම නැත්නම් ළමා උද්‍යානයක් විදිහට නඩත්තු කරන ආකාරය තමයි ඔබට දකින්න පුළුවන්. එතකොට අපි කරන්නේ මේ ලේයර් එකෙන් පස්සේ මේ උඩ සාමාන්‍ය වගා කළ හැකි පස් තැම්පත් කිරීම සිද්ධ කරනවා. ඉන්පසු මේ විදිහට ගස්වැල් හදලා ඔබට මේ දකින්න පුළුවන් මේ කූරු ආකාරයට ගෑස් වෙන්ටිලේෂන් වෙල්ස්. ඒ ගෑස් වෙන්ටිලේෂන් වෙල්ස් ඒ ආකාරයෙන්ම අපි ඉදිරියට පවත්වගෙන යනවා. ඒ හැරෙන්න ඔබට දකින්න පුළුවන් ආකාරයෙන් මේ විදිහට ගස්වැල් හදලා අපි මේ උද්‍යානයක් ආකාරයට එහෙම නැත්නම් ළමා උද්‍යානයක් ආකාරයට නරත්තු කරගෙන යනවා. ඒ හැරෙන්න අපිට ගොඩනැගිලි වගේ දෙයක් මේ ස්ථානයේ අපි ලෑන්ඩ් ෆිලින් එක ඉවර කරායින් පස්සේ කරන්න බෑ. මොකද මේ කසල සහිත ස්ථානයක් නිසා ඒ පොළවේ ස්ථාවරභාවය අඩුයි. ඒතර උදේදී මාත් මෙතන මේ ගෑස් උඩට ගේ කියන්නේ මොනවාරි අපි ගබඩා කරලා තියෙන තැන ගෑස්යක් ඇතුනොත් එළියට ගන්නද මේ නලත තියෙනවා. ඔව් පැහැදිලිවම අපි ලෑන්ඩ් ෆිල් එකක් හඳුන්වන්නේ semi anaerobic එහෙම නැත්නම් semi aerobic කියන තත්ත්වේ. එහෙම නැත්නම් අපි කියනවා මේ අර්ධ ස්වායු අර්ධ නිර්වායු තත්වයෙන් තමයි අපි පවත්ව ගන්නෙ. ඒ කියන්නේ මෙහි ඇති වෙන මීතේන් වගේ ඒ කියන්නේ මේ විශේෂයෙන්ම ඇනරෝබික් තත්ත්වය යටතේ එහෙම නැත්නම් මේ ඔක්සිජන් රහිත තත්ත්වය යටතේ ඇති වෙන මීතේන් වගේ වායුන් නැති වුණොත් ඔබ දන්න ආකාරයට මීතොටමුල්ල වගේ ඛේදවාචකයක් වෙන්න පුළුවන්. ඒ ගෑස් කුකුරා යාමෙන් ඒ වගේ දෙයක් වෙන්න පුළුවන්. ඒ සඳහා තමයි අපි මේ ගෑස් වෙන්ටිලේෂන් වෙල්ස් ඒ ආකාරයට අපි දිගටම පවත්වාගෙන යන්නේ. එතකොට මේ මෙතන අර වාකුව මේ මාළු වගේ අර අස්තේ විදිහට ආකාරයට මේ තියෙන නල නේද? ඔව් නල. वाहन कसल अरगेन इतकोटे कसल अरगे आवाएं पास अपे तीन मिनम पाल वे ब्रिज वे ब्रिज अभी कसल तेक् බර සටහන් කර ගැනීම සිද්ධ කරනවා. ඉන්පසු එය එම කසල ටික ගිහිල්ලා ලෑන්ඩ්ෆිල් එකේ තැම්පත් කිරීම සිද්ධ කරනවා. මේ ආකාරයට ඒ කසල තැම්පත් කිරීමක් කරනවා. ඉන්පසු ඒ ඩෝසර් වලින් ඒ වයින් ඒ තද කරමින් කම්පැක්ට් කිරීමක් සිද්ධ කරනවා. ඊට පස්සේ නැවතත් එම හිස් ලොරිය අපහු වේ බ්‍රිජ් එකට දමලා ඒ හිස් බර අපි සටහන් කර ගැනීමෙන් අපි කොච්චර කසල ප්‍රමාණයක් තැම්පත් කරාද කියන එක අපි අපේ දත්ත පද්ධතියේ ඒ දත්ත ගබඩා කර ගැනීම සිද්ධ කරනවා. එතකොට මේ කසල තැම්පත් කිරීමෙන් පස්සේ කම්පැක්ට් කරයින් පස්සේ ඒ උඩින් අපි පස් ස්තරයක් දානවා කියලා කිව්වා. එතකොට මේ තියෙන්නේ පස් ස්තරේ පස් කන්ද. අපි ඇත්තටම මේ වල අපි සකසනකොට එයින් අයින් කරපු පස්ම තමයි අපි මේ ගබඩා කරලා තියාගෙන ස්තර වශයෙන් දාන්නේ. නෑ. එතකොට ඒ ටික ගෙනල්ලා කසල දාලි ගොල්ල උඩින් වහීම තමයි වැහිම කරන්නේ. ඔව්. अरे इतो ओयगोलाती मिथंडी दिरापत नोन गणापद्रव्य तंपत कर आकार कथा करेंट मे तीन मे व्यू है अभी यहाँ शेष बलमूल मेघ स्वीकृत के उदाहरण अरपत्ंग अभी तो दिरापत नोन अपद्रव्यकोटिंग दिया सामान्य आरक्षित में व्यक्ति हट इन ड्राइवर इतकोट वाहन अंके वगैरह सटांग कर අරි අපි එහෙනම් බලමු ඝනාපද ද්‍රව්‍ය ගබඩා කරලා තියෙන ස්ථාන තමයි අපි යන්නේ මේ තියෙන මුළු මේ ප්‍රදේශයේ දැදෙන මොහොත ඔක්කොම ඝනාපද ද්‍රව්‍ය තියෙන්නේ ඔව් මේ තමයි අපි අර ඇතුලේ අපි කලින් ඉස්තර කර විදිහට ඒක තමයි සනීපාරක්ෂ බිම්පිරෝම දැන් ටිකරයක් ආව මෙතන මෙහෙම හතරවල් එකද කරන්නේ නෑ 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 අතන ඔය මේ රෙන හින්දා උතන බාන්නේ ඒකලා ඩෝසරෙන් තල්ලු කරන අපේ එහෙම කරා මෙතන නම් ගමුනේ अरे वाल दी अरे शेष अभी कथा कर अभ्यंतरे मेहती है व्यूह है इतना मे व्यूह तीन आकार जैसे महत्व ओ अभी अरे अभ्यंतरे कथा कर पुदी हेट मे तमाइ अपीट दें फेन इस्ता है उठिंग अपीट दखिंड पुलवांग अरे विधि हेट अरे नैटक तीन मे अपीट सु जल एक नल पद्धति है मालू कट्ट आकार मे तीर एक ප්‍රධාන නලයකින් ඒ වතුර එළියට ගැනීම සිද්ධ කරනවා. ජයදිර මහත්තයා අපි ආපහු පාරක් කියමුද අර ඉස්තර ටික පල්ලෙහා ඉඳන් ඒක ගත්තොත් මෙතන මීටර 20ක් දෙගම්බුරු තියෙනවා.
නෑ මේ 20ක් මීටර් කියලා අපි ඇත්තටම විස්තර කරේ අපි පොළොව මට්ටමේ කියන්නේ මේ මේ මතු පිට මට්ටමේ ඉඳන් පොයි මේ මට්ටමට මතු ඒ ඉස්සර ටික අපව විස්තර කරනවා මතු පිට මට්ටමේ ඉඳන් පොළොව මට්ටම මීටර් 20ක් හාරලා තියෙන ඊට පස්සේ ඔව් ඒ හාරලි වෙලලා අපි කිව්වා මුලින්ම අපි කියන්නේ පොළොව මට්ටමේදී අපි තැම්පත් කරලා තියෙනවා මේ භූගත ජලය එහෙම නැත්නම් මේ කියන්නේ අපි කියනවා ස්ටෝම් වෝඩ් කියලා ඒ ඩ්‍රේනේජ් එක කරගන්න අපි භූගත ජලය භූගත නල පද්ධතියක් එල්ලලා මේ ජලය අපි බැහැර කර ගැනීම සිද්ධ කරනවා මීටර් 20 මට්ටමේදී නේ හරි මීටර් 20 මට්ටමේදී ඉන්පසු අපි ඒ ස්තරයට උඩින් අපි කිව්වා බෙන්තොනයිට් එහෙම නැත්නම් අපි කියොලිනයිට් බෙන්තොනයිට් කියන මැටි වර්ග දෙක මිශ්‍ර කරලා ඒකේ පාරගම්‍යතාවය ඉතාම අව මට්ටමක පවත්ව ගන්න අපි ස්තරයක් තැම්පත් කරලා තියෙනවා ඊටත් උඩින් වැදගත්ම ලේයර් එක විදිහට HDPE එහෙම නැත්නම් high density polyethylene layer කියන එක අපි තැම්පත් කරලා තියෙනවා ඉන්පසු උඩින් අපි geotextile කියන ලේයර් එක තැම්පත් කරලා මේ විදිහට ගල් ස්තරයක් දාලා තියෙනවා ඒ වගේම ඒ අතරේ ওই විදිහට නල පද්ධතිය මේ තමයි සිදුරු සහිත නල සිදුරු සහිත නල ඔව් ඒ සිදුරු සහිත නල එකතු වෙලා තියෙන මේ තමයි ප්‍රධාන නල ප්‍රධාන නලේ ප්‍රධාන නල එතකොට මේ ගල් දාලා තියෙන්නේ ඔව් එතකොට මේ අපි දැන් මේ අවස්ථාවේ මේ හිටගෙන ඉන්නේ මේ අර වාගේ තිබ්බ ශේෂ්ත්‍රයෙන් භාගයක් පුරවලා දිනවා භාගයක් පුරවලා ඇත්තටම මේ ලෑන්ඩ්ෆිල් එක කුටීර 6කින් සමන්විතයි ඔව් එතකොට අපි මේ ඉන්නේ ඇත්තටම දෙවැනි කුටීරය තුන්වැනි කුටීරය අතර මායි මේ ඉන්නේ තුන්වැනි කුටීරය අර ස්ථානයේ තියෙන්නේ ඒකත් අපි දැන් පුරවගෙන තව ඉතාලි සල් ප්‍රමාණය තියෙන්නේ ඔව් පළවෙනි සහ දෙවැනි කුටීර අපි පුරවලා ඉවරයි පළවෙනි සහ දෙවැනි තුන්වැනි කුටීර ඔව් පළවෙනි කුටීර අර පැත්තේ තියෙන්නේ දෙවැනි කුටීර ඊගාවට මේ විදිහට අපි මීටර 5ක් උසට පළවෙනි ස්තරයේ විදිහට කසල තැම්පත් කරගෙන යනවා යනවා එතකොට දැන් මේ මේ සම්පූර්ණ වල මේ මේ විදිහට තමයි තියෙන්නේ ඔව් එතකොට මේ විදිහට තිබ්බ වලේ දැන් අර භාගයක් පළවෙනි මීටර 5 පුරවගෙන යනවා මේ එතකොට මේ ශේෂ්ත්‍රයේ මෙහෙ වෙනකොට මෙතෙන් එනකල් මීටර 5 පිරලා තියෙනවා මේ 5 පුරවගෙන යනවා ඊට පස්සේ අපි හතරවෙනි ස්තරයේ හතරවෙනි කුටීරේ තමයි මේ ස්තරය 5 හතර කුටීරේ 6 අරේ ගුණේ කුටීරේ එතකොට මේ 6ම සම්පූර්ණයෙන්ම මීටර 5 පිරෙනවා මීටර 5ක් පිරෙනවා මීටර 5ක් පිරෙන පස්සේ මොකද කරන්නේ මීටර 5ක් මේ සම්පූර්ණයෙන්ම පිරලා ඉවරනවා මේ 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 මට ඉවර වෙනවා ඔව් ඊට පස්සේ ඊට පස්සේ අපි දෙවැනි ස්තරය කියන්නේ පළවෙනි මීටර 5 ඉවරයි අපි ඊට පස්සේ දෙවැනි ස්තරය තමයි ඊගාට පිරවීම කටයුතු සිද්ධ කරන්නේ ඒ විදිහට තවත් ස්තරය කියන්නේ සම්පූර්ණයෙන් මීටර 5 බැගින් ওই ස්තර 3ක් 3ක් අපි මේ වලේ තැම්පත් කිරීම කරනවා මේ මීටර 5 තැම්පත් කරලා ඉවරලා අර විදිහට පස් පුරවන්න ඕනද උඩි ඔව් පැහැදිලිවම අපි කරන්නේ මේ කසල අපි ඉස්තරේ තැම්පත් කරායින් පස්සේ කුටීරවල තැම්පත් කරායින් පස්සේ එය નિયમિત පීඩණයකට පත් කරලා අපි ඒ කියන්නේ નિયમિત ඩෙන්සිටි එකක් එහෙම නැත්නම් ඝනත්වයක් ලැබෙන තුරු අපි අපේ ඩෝසර් පාවිච්චි කරමින් එය කම්පැක් කරමින් එය තද කරනවා පොළොවට. ඒ කියන්නේ මේ කුටීරය ඇතුලේ අපි තැම්පත් කරනවා. කරලා ඉවර වෙලා අපි ඒකෙන් වෙන්න පුළුවන් දුඟඳ හැමීමක් ඒ වගේම අපි මේක උඩින් යන මේ වැහි වතුර වගේ දේවල් අපි අනික් අපේ පුරවල නැති කුටීර වලට යොමු කරගන්න මේ වගේ පස් ස්තරයක් අපි තැම්පත් කරලා එයත් තද කිරීමකට ලක් කරනවා. එවිට අපි මේකෙන් මොනවා හරි ගඳක් මොනවා හරි එනවා නම් ඒ ගඳ නැති කරගන්න එකත් ඒ වගේම මේ උඩින් මතු පිටින් ගලාගෙන යන වතුර කුණු ඇතුළට ගියොත් එය අපිරිසුදු ජලය බවට පත් වෙනවා. එය වළක්වා ගැනීමටත් එතකොට මේ මතු පිට අපදාවනය කරමින් මේ ඕපන් නැත්තම් විවෘත කුටීර වලට යවා ගැනීමටත් අපි මේ විදිහට පස් ස්තරයක් භාවිත කරනවා. භාවිත කරනවා. එතකොට මේකේ දැන් පළවෙනි ස්තරේ පුරවලා ඉවරයි. ඊට පස්සේ පුරවලා මේ කොටස ඉවරයි. එතකොට මේ ටිකම තව ටිකක් කල් යද්දි පිරෙනවා. පිරෙනවා. ඊට පස්සේ පස් ස්තරයක් දානවා. ඊට පස්සේ තව මීටර 5කට පුරවනවා. ඊට පස්සේ පස් ස්තරයක් දානවා. ඊට පස්සේ අවසාන පස් ස්තරය දාලා ඉවරලා තමයි අපි අර සැකස් මේ හදපු තියෙන විදිහට හදපු විදිහට සම්පූර්ණයෙන්ම අපි උද්‍යානයක් විදිහට නරස් කිරීමක් කරනවා. එතකොට අපේ මේ වෙනකොට අපිට ලැබෙන කසල ප්‍රමාණය අනුව අපිට තව අවුරුදු 35කට වැඩි ප්‍රමාණයක් මේ ලෑන්ඩ්ෆිල් එක පුරවලා ඉවර කරන්න අපිට කාලය ගත වෙනවා. ගත වෙනවා. එතකොට අර ගෑස් නල විදිහට මෙන්නනේ ඒක කොහොමද? ගෑස් නල විදිහට ඔයගොල්ලන්ට දකින්න පුළුවන්. මෙන්න මෙතන. මෙතන තියෙනවා අර කොරුගේටඩ් පයිප් එකක්. නැත්නම් කොන්ක්‍රීට් ටියුබ් පයිප් එකක් දාලා ওই විදිහට අපේ ගෑස් ලින්ක් හතරක් තියෙනවා. මෙතන තව එකක් තියෙනවා. අතන කොනේ තියෙන එකක්. ඔය විදිහට අපි මේ ගෑස් නල අපි උඩටම ඒක පවත්වගෙන යනවා. එතකොට යම් කිසි මේකේ වායුවක් එකතු වෙනා නම් ඒ නිදහසේ සංසරණය වීමට ඒ එකතු වෙන්නේ නැතුව අවස්ථාව සලසලා තියෙනවා. එතකොට මේ මෙතෙන්ට ගන්න මේ ප්‍රදේශයේ රසල විතරද? මේ අපේ ඇත්තටම මේ දොම්පේ බල ප්‍රදේශයේ දොම්පේ බල ප්‍රදේශයෙන් ලැබෙන ප්‍රාදේශ සභාවෙන් ඒ වගේම දොම්පේ බල ප්‍රදේශයේ පවතින කර්මාන්තායතන වලින් ලබා ගන්න දිරාපත් නොවන හානිකර නොවන ප්‍රතිශක්තිකරණය කළ නොහැකි කසල තමයි බාර ගැනීම සිද්ධ කරන්නේ. එතකොට ඔයාල තේරෙන්නේ නැති මේ වාගේ වලක් සාමාන්‍ය අවුරුදු 35ක් යනකොට 35ක් යනකල් පුරව ගන්න පුළුවන් වෙනවා.
හැබැයි ඇත්තටම අපි කරන්න ඕනේ මේ ඝනාපද ද්‍රව්‍යය භාවිතා කිරීම අඩු කිරීම තමයි කරන්න ඕනේ. ඒතර පරිසරයට හානියක් වෙන්නේ නැහැ. ඒතර මේ වගේ වියදමක් යන්නේ නැහැ. එතකොට මේ අවුරුදු 25කට ගිහින් මාත් අපි හිතමු මේක දැන් පිරලා ඉවරයි කියලා. ඊළඟ ස්ටෙප් එක විදිහට කොහොමද යන්නේ? ඊළඟ ස්ටෙප් එක විදිහට අපි දැන් අර කිව්වා විදිහට ස්තර ඒ කියන්නේ උඩින්ම අපි මේක කවර් කිරීමක් කරනවා. ඒකට හේතුව තමයි මේකට වතුර ලැබෙන තාක්කල් අපිට අපිරිසුදු ජල පිරිපහදු පද්ධතිය ඔපරේට් කරන්න වෙනවා. කියන්නේ අපි අවුරුදු 35කින් මේ ලෑන්ඩ්ෆිල් එක වහලා ගියත් අපි අපේ අපජල පිරිපහදු පද්ධතිය කටයුතු දිගටම පවත්වා ගන්න. එතකොට මේකට වතුර ලැබෙන එක වළක්ව ගන්න තමයි අර විදියට ලේයර්ස් අපි තැම්පත් කරලා ඉල්ල උඩින් වහලා ගස්වැල් හිටවල ඒක උද්‍යානයක් විදියට නඩත්තු කරන්නේ. එතකොට මේ ලෑන්ඩ්ෆිල් වල ස්වභාවය තමයි මේක ඉවරුණායින් පස්සේ නැවත මේ වගේ ස්ථානයක් තමයි අපිට ප්‍රයෝජනෙට එහෙම නැත්නම් නැවත ලෑන්ඩ්ෆිල් එකක් හදා ගන්න වෙන ස්ථානයකට යන්න සිද්ධ වෙනවා. ඒ කියන්නේ මේක ඉවරුණායින් පස්සේ වෙන තැනක් ආය හරන වෙන තැනක් හරලා මේ ලෑන්ඩ්ෆිල් වල ඒ විදිය තමයි ඇත්තරම අපි භාවිත වෙන්නේ. මොනවා දෙන ක්‍රමයක්ද මේක ඇත්තටම වෙනත් රටවල් වලට නම් ගොඩක් පරණ ක්‍රමවේදයක්. නමුත් අපේ ලංකාවට ලැබුණු පළවෙනි ලෑන්ඩ්ෆිල් එක තමයි මේ. මේක අපි කියන්නේ ග්‍රීන් පාර්ක් සෙන්ටරි ලෑන්ඩ්ෆිල් කියලා. එතකොට මේක අපි 2009 අවුරුද්දේ තමයි ඉදිකිරීම කටයුතු පටන් ගෙන 2015 අවුරුද්දේ තමයි අපි මේක පළවෙනි කසල බැහැර කිරීම සිද්ධ කරලා තියෙන්නේ. ඒතර මෙය දැන්ට භාවිත කරන්න පුළුවන් සුදුසු විකල්පයක්. මොකද අපි මොන දේ කසල වලට කරත් අවසාන වශයෙන් අපිට කරන්නම බැරි කසල ප්‍රමාණයක් එකතු වෙනවා. ඒතකොට ඒක අපි පරිසරයට යම්කිසි දෙයකින් බැහැර කරොත් පරිසර දූෂණය, පරිසර හානිය, ජලය, පස වාතයේ දූෂණයක් වෙන්න පුළුවන්. විශේෂයෙන්ම අපේ ලංකාවේ තවම කැලෑ වලට කසල මුදාහරිනවා. ඒතකොට සත්තු ඒවා ආහාරයට අරගෙන සත්තු විනාශ වෙන්න පුළුවන්. ඒ වගේ අපේ ජල මාර්ග අපිරිසිදු වෙනවා. ඒතකොට ඒට සුදුසු විසඳුමක් විදිහට අවසාන බැහැරලීම සඳහා පමණක් එසේ නැමතුව අප නිෂ්පාදනය කරන කසල සියල්ලම මේට බැහැර කරන්න යනවා නම් ඒ ඇත්තටම අපි මුදල් නාස්ති කිරීම. හරියටම පේන ඇද ඔයාලට මේ තියෙන සම්පූර්ණ වට ප්‍රමාණය. එතකොට මේ වට ප්‍රමාණය ජයතිල මහත්තයා මෙතනදී තියෙනවා මේ කාණුව. මොකක්ද ඒකද වෙන්නේ? ඔව් මෙතනදී අපි ලෑන්ඩ්ෆිල් එකේ වැහි වතුර එහෙම නැත්නම් ස්ටෝන් බෝට් එක එකතු කිරීම අවම කරගන්න ගොඩක් ක්‍රමවේද භාවිත කරලා තියෙනවා. එයින් භාවිත කරන ලද ක්‍රමවේදයක් තමයි මේ ලෑන්ඩ්ෆිල් එක වටේම මේ විදිහට අවුටර් ඩ්‍රේනේජ් එකක් අපි දාලා තියෙනවා. බැරි වෙලාවත් ජලයේ යම් කිසි විදිහකින් පිටාර ගැලීමක් සිද්ධ වෙලා වලට එහෙම නැත්නම් ලෑන්ඩ්ෆිල් එකට යන්න ගියොත් ඒක වළක්ව ගන්න තමයි මේ විදිහ අපි ඩ්‍රේනේජ් එකක් වටේම දාලා තියෙන්නේ. හරි එතකොට දැන් අපි ආවිලා ඉන්නේ අර ඝනාපද ද්‍රව්‍ය තැම්පත් කරපු කොටසේ අපද ද්‍රව්‍ය එහෙම නැත්නම් බැහැර වෙන ජලය ඉවත් කරන කොටසේ පිරිසුදු කරන කොටසට. ජයතිර මහත්තයා අපිට කියන්න මෙතෙන්දි මොකද වෙන්නේ? ඔව් ඔබට මම කලින් විස්තර කරපු විදිහට අපි කිව්වා ලීචේට් එක එහෙම නැත්නම් අපිරිසුදු ජලය අපි පිරිපහදු පද්ධතියට යොමු කරනවා කියලා. එතකොට ඔබට දකින්න පුළුවන් මේ පැත්තේ තියෙන මෙන්න මේ ලොකු බටය. මේ බටයෙන් තමයි අර ලෑන්ඩ්ෆිල් එකේ කසල හරහා එන අපිරිසුදු ජලය අපි මේ ස්ථානෙට ගන්න. ඒ වගේ ඔබට මේ පැත්තෙන් දකින්න පුළුවන් බට දෙකක්. එතනින් පහළ තියෙන බටය අපේ කොම්පෝස්ට් අංගණයක් තියෙනවා. ඒ කොම්පෝස්ට් අංගණයෙන් බැහැර වෙන අපිරිසිදු ජලය මේ ස්ථානට ගන්නවා. ඒ වගේ ඔබට දකින්න පුළුවන් මෙතන බටයක් තියෙනවා. ඒ බටෙන් අපේ බැරි වෙලාවත් මේ වතුර ජනනය වෙන ප්‍රමාණය වැඩි වුණොත් මොකද අපේ කියුබික් මීටර් 40ක් තමයි දවසට ප්‍රතිකාර කරන්න පුළුවන් අපිරිසිදු ජලය අපේ පද්ධතියට. එතකොට මේ වතුර ප්‍රමාණය වැඩි වුණොතින් අපේ ගබඩා ටැංකියක් තියෙනවා. ඔව් අපි ස්ටොක් ටැංක එකට ඝන මීටර 700ක ධාරිතාවයක් තියෙන මේ ටැංකිය ගබඩා කිරීමක් කරනවා. ඊළඟට ඔබට දකින්න පුළුවන් මෙතන කරාමයක් තියෙනවා. මේ වැල් එක හරහා තමයි අපි අපිරිසිදු ජලය අපේ ප්‍රතිකාර පද්ධතියට ඇතුල් කරන්න ලබන්නේ. එතකොට මේ තියෙන්නේ ප්‍රතිකාර පද්ධතිය. මේ තියෙන්නේ මේ ස්ථානය තමයි අපේ එහෙම නැත්නම් වැහි කාලයේදී වැඩිපුර ලීකේට් එක આવොත් ඒක ගබඩා කරගන්න ස්ථාන. ඔබට දකින්න පුළුවන් මේ උස ප්‍රමාණය 90 මීටර 3ක ප්‍රමාණයට දැන්ටත් අපේ අපිරිසිදු ජලය තැම්පත් වෙලා තියෙනවා. මෙය සාමාන්‍යයෙන් අඩි 20ක් විතර පමණ ගැඹුරු සාමාන්‍යයෙන් ඇනරෝබික් එහෙම නැත්නම් නිර්වායු තත්ත්වයට දැ ජලය ගබඩා වෙලා පවතින ටැංකියක්. ඒතර මේක ඕන නම් ජීවවායු නිපදවන්න ඔය ගන්න. ජීවවායු නිපදවන්න භාවිත කරන්න පුළුවන් අපිට මේ ටැංකිය. ඊළඟට ඔබට දකින්න පුළුවන් මෙතන මේ තමයි අපේ මේ කාමරයක් වගේ තියෙන මේකේ අපි හයි කරලා තියෙනවා අපේ හයි කැපැසිටි බ්ලෝව පම්ප් 3ක් හයි කරලා තියෙනවා. ඒතර ඒ මගින් කරන්නේ අපේ මේ ඔබ දකින්න SBR පද්ධතිය. මේ SBR පද්ධතියට එහෙම නැත්නම් සීක්වෙන්ට් බැච් රියක්ෂන් කියලා කියන අපි කරන ප්‍රතිකාර ක්‍රමවේදයට අපි අර අපිරිසුදු ජලය මේ ස්ථානයට යොමු කරලා අපි මෙහි නිවැරදි ප්‍රමාණයකට ශුද්ධදීවී ඝනත්වයක් පවත්වා ගනිමින් අපි කරන්නේ එහෙම නැත්නම් බ්ලෝවින් කරනවා, ඔක්සිජන් සපයා දීමක් කරනවා. එතකොට එහි ජීවත් වෙන ශුද්ධජීවීන් මගින් මේ ජලයේ තියෙන අපිරිසුදු දේවල් එහෙම නැත්නම් කළු පාටට එන වතුර එහි තියෙන අපිරිසුදු දේවල් ආහාරයට අරගෙන ඒවා දිරාපත් කරලා ජීර්ණය කරලා ඒ ජලය සාමාන්‍යයෙන් ඔබ දකින විදිහට වැහි වතුර එහෙම නැත්නම් වැස්සයෙන් පස්සේ මඩ වතුර පාරේ අපි දැකලා තියෙන හොදගෙන යනවා. අන්න ඒ තත්වයට පත් කිරීමක් සිද්ධ කරනවා. මේ
ऑटोमेट कर लाती है स्वयं क्रिय वेडकरा विनाडी हतलिस पहाक बैगिंग मोटर्स देखा करना विनाडी पहाक बैगिंग रेस्ट करना ये विधि तम आप वेडकरा मे वे अत्र ऑफे लाती है මේ තමයි අපේ SBR පද්ධතිය දෙක SBR 1 SBR 2 කියලා කියනවා. ඒතර මේකට එන්න කලින් අපේ මික්සින් ටැංක් එකක් එහෙම නැත්නම් අපි කියනවා ඒකට මිශ්‍ර කරන ටැංකියක් හරහා තමයි මේ ටැංකිය දෙකට අපි වතුර ලබා ගැනීම සිද්ධ කරන්නේ. ඒතර මෙන්න මේ ටැංකිය දෙක විශේෂයෙන්ම අපි අවධානය යොමු කළා මෙහි නිවැරදි ශුද්ධ ජීවි ඝනත්වය පවත්ව ගන්නවා. ඒතර මේ ශුද්ධ ජීවීන් මගින් සිද්ධ කරන්නේ අර විදිහට ඔක්සිජන් සැපයීමත් සමගම මේ අපි පොළොව මත පිටින් අපි සාමාන්‍ය මාළු ටැංකියකින් ඔක්සිජන් ඒ කියන්නේ මාළු ටැංකියක ඔක්සිජන් ගහනවා වගේම මේ ටැංකිය පතුලෙන් අපි මෙන්න මේ නල හරහා අපි ඔක්සිජන් සැපයීමක් සිද්ධ කරනවා. එතකොට මේ ඔක්සිජන් ලැබීමත් සමගම එහි පවතින ආහාර ද්‍රව්‍ය දිරාපත් කරලා ඒ ශුද්ධ ජීවීන් මගින් පිරිසුදු කිරීමක් සිද්ධ කරනවා. ඉන්පසු ඔබට දකින්න පුළුවන් මෙතන ටැංකි ශ්‍රේණි තුනක් තියෙනවා. එතකොට මෙන්න මේ ටැංකියට අපි කියනවා සෙට්ලින් ටැංක් එක කියලා. එහෙම නැත්නම් අපි කියනවා තැන්පත් කර ගැනීමේ ටැංකිය කියලා. එතකොට මෙන්න මේ ටැංකියට අර SBR පද්ධති දෙකෙන් පිරිසුදු කරන ලද ජලය මේ ටැංකියට මුදා හරිනවා. මේ ටැංකියට මුදා හැරියන් පස්සේ ඒක සමගින් ස්ලජ් එක එහෙම නැත්නම් අපි කියනවා ගොහුරු මඩ අන්න ඒවා ටික බොහොම සීරුවෙන් තැන්පත් කරලා මෙන්න මේ ඩිවයිස් එකක් තියෙනවා. මෙන්න මේ ඩිවයිස් එක හරහා මේ දකුණු පැත්තේ තියෙන ටැංකියට ඒ ජලය නිදහස් කිරීමක් සිද්ධ කරනවා. ඒ වගේම මෙහි එකතු වෙන ස්ලජ් එක එහෙම නැත්නම් මේ මඩ කොටස අපි මෙන්න මේ ටැංකියට අපිට ක්‍රමවේදයක් තියෙනවා. මේ ටැංකියට අපි පොම්ප කර ගැනීමක් සිද්ධ කරනවා. එතකොට මෙන්න මේ ටැංකිය අපි ඇත්තටම මේ ස්වායු තත්ත්වය යටතේ පවත්වා ගන්න. ඒ කියන්නේ අපි මේකටත් ඔක්සිජන් සපයලා තියෙනවා. මේ ජලය මේ ටැංකියට ලැබුණායින් පස්සේ ඔබ දකිනවා මෙන්න මෙතන ඕපනින් එකක් තියෙනවා. මේ ඕපනින් එක හරහා ඔබ දකින වෙට්ලන්ඩ්. එහෙම නැත්නම් මේක අපි කන්ස්ට්‍රක්ටඩ් වෙට්ලන්ඩ් කියලා හඳුන්වනවා. මේ වෙට්ලන්ඩ් එකට අපි මේ ජලය නිදහස් කිරීමක් සිද්ධ කරනවා. එතකොට මේ වෙට්ලන්ඩ් එක අපි ගත්තාම මේක ඇත්තටම මේකත් පොළොවට සම්බන්ධයක් නැහැ. මේ කොන්ක්‍රීට් ටැංකියක් ඇතුලේ හදලා තියෙන්නේ. එතකොට HDP ලේයර් එකක් තියෙනවා. ඒ HDP ලේයර් එකට ඔබ දකින ආකාරයට මේ ටැංක් බට ශ්‍රේණි දෙකක් තියෙනවා. ඒ බට ශ්‍රේණියේ ඔය මොකක්ද අපි කියන්නේ මේ ත්‍රී වේ ජන්ෂන් එකෙන් තමයි ඔය රයිස පයිප් විදියට උඩට ඇවිල්ලා තියෙන්නේ. එතකොට මේ බට දෙකක් පතුලෙම තැම්පත් කරලා තියෙනවා ග්‍රැවල් ලේයර් එකක් ඇතුලේ. ඊට උඩින් අපි පස් ලේයර් එකක් දාලා තියෙනවා. ඊට උඩින්ම වැලි ලේයර් එකක් දාලා තියෙනවා. එතකොට මේ අපි අවසාන වශයෙන් ෆයිනල් ටැංක් එකෙන් ගත්ත වතුර ටික මේ වෙට්ලන්ඩ් එකට නිදහස් කරනවා. එතකොට මේ වතුර ටික පොළොව යටට පෙරීමක් සිද්ධ වෙනවා. පොළොව යටට පෙරුණාම මේක ස්වභාවික පොළොවට සම්බන්ධයක් නැහැ. යටින්ම තියෙන බට දෙකෙන් මේ වතුර ටික එකතු වෙලා අපි අතනින් එළියට ගන්නවා. අර ඉවරද කියන්නේ මෙතනින් කරා. මේ තියෙන්නේ අර මම පැහැදිලි කරපු වෙඩ්ලන්ඩ් එකේ පතුලෙන් තියෙන බට දෙකෙන් අර තැම්පත් කරලා තියෙන වැලි ස්තරේ ඒ වගේම මැටි ස්තරේ ඒ වගේම ගල් ස්තරේ හරහා පෙරිලා එන වතුර. ඒතකොට මේ වතුර තමයි අපි එළියට නිදහස් කිරීමක් කරන්නේ. ඔබ දකින්නේ අපි ධනපුරාවේ බැහැර කෙරෙලීමේ මධ්‍යස්ථාන ලෑන්ඩ්ෆිල් එකේ අවසාන විදියට ප්‍රතිඵලයක් විදියට අපි අපජලය පිරිපහදු කිරීමෙන් පස්සේ ස්වභාවික අලමාර්ගයකට මුදාහරින අවස්ථාව. ඒතර මෙන්න මේ විදියට තමයි අපි ජලය උදාහරණයක් සිද්ධ කරන්නේ. ඒතකොට මේ තියෙන්නේ අපි අපජල පිරිපහදු පද්ධතිය හරහා පිරිසුදු කරන ලද ජලය බැහැර කරන ස්ථානය. හරි, එතකොට ඔයාලට දැනෙන්නේ නැති කියන්නේ මට දැන් අපි තාක්ෂණ විද්‍ය හදාන්න දරුවන්ට නම් මේ විශේෂ ඝනාපද්‍රව්‍ය කළමනාකරණය කියන කොටස තියෙනවා. ඒකින්ද මට ඕනනා ඒ ස්ථානයකට මම යන්න මම එතෙන්ට ඇවිල්ලා කතා කරා. හැබැයි මට තේරෙනවා මේක මේ සමාජයේ ලොකු ගැටලුවක් ඇති වෙන තැනක්. ඒ කියන්නේ ඒකින්ද එතකොට මේක සමාජයේ ගැටලුවක් ඇති නොවනාකට උදාමෙන් මහත්තයා දැන් ඔයාගේ තියෙන අත්දැකීම අනුව මේ සමාජයේ කට්ටියට මොන වගේ දෙයක්ද කියන්න තියෙන්නේ මේක අපද්‍රව්‍ය පිළිබඳව? ඔව්, විශේෂයෙන්ම අපේ සමාජයේ දිහා බැලුවාම අපි දැන් අවුරුදු ගාණක ඉඳන් මහන්සි වෙනවා මිනිසුන්ට මේ කසල කියන එක වෙන් කරලා එය දිරාපත් වෙන කසල වෙනම එහෙම නැත්නම් ප්‍රතිචක්‍රීකරණය කරන්න පුළුවන් කසල වෙනම ඒ ආකාර වශයෙන් ඒවා බාර දෙන්න කියන. ඒතකොට ඒ තත්වය තාම අපේ ලංකාවේ දිනුන වෙලා මදි. එතකොට මොකද දැන් මම කසල නිෂ්පාදනය කරනවා නම් මගේ මොනවා හරි ක්‍රියාවක් හින්දා මට අනවශ්‍ය දෙයක් නිපදවෙනවා නම් මට ඒව පුළුවන් පැහැදිලිව මේ මුල් අවස්ථාවෙම
මේක දිරාපත් වෙන එක මේක දිරාපත් නොවන එක මේක ප්‍රතිචක්‍රීකරණය කරන්න පුළුවන් එක මේක හානි කරන කසල වර්ගය කියලා අපිට වෙන් කරන්න පුළුවන්. නමුත් අපේ මිනිස්සු ඒ සියලුම කසල එකට බාර දීමක් ඒ අදාළ ප්‍රාදේශීය සභා වාහන වලට බාර දීමේ සිද්ධ වෙන්නේ ඒ වැඩ කරන මිනිසුන්ට ඒ සඳහා කාලයක් වැය කරන්න වෙනවා. ඒ සඳහා ඒගොල්ලෝ ශ්‍රමය මුදල් ඒ සියලු දේවල් වැය කරන්න වෙනවා. එතකොට ඒ වගේම ප්‍රතිචක්‍රීකරණය කරන්න මොනවා හරි තිබ්බොත් එහෙම ඒවත් අර භාවිතයට ගන්න බැරි තත්ත්වයට පත් වෙනවා. එතකොට මම විශේෂයෙන්ම ඉල්ලන්නේ විශේෂයෙන්ම කසල තමන් මොනවා හරි දෙයක් කරනවද්දි කසල නිපද වෙනවා නම් තමන් ඒ කරන නිෂ්පාදනය එහෙම නැත්නම් තමන් මොනවා හරි දෙයක් මිලදී ගන්නවා නම් එතනින් අපිට කරන්න පුළුවන් ඒ කසල කියන්නේ කසල විදියට අයින් කරන ද්‍රව්‍ය අඩු වෙන විදිය දෙයක් මිලදී ගන්න පුළුවන්. ඒ වගේම අපේ ලංකාවේ තවමත් දියුණු වෙලා නැති වුණාට මේ කසල වලින් විශේෂයෙන් මේ පොලිතින් ප්ලාස්ටික් තමයි අපිට ලොකුම ප්‍රශ්නයක් තියෙන්නේ. මේවයින් විශාල කර්මාන්ත ශාලා නඩත්තු වෙනවා. ඒ වගේම ඒවයින් අපිට එක එක නිෂ්පාදනය කරන්න පුළුවන්. දැන් ලංකාවේ දැනට ඒ වගේම දොර ජනේල් උළුවහුව හදනවා. ඒ වගේම ෆයිල් කවර හදනවා. ඒ වගේම ඉන්ධන වර්ග හදනවා. අන්න ඒ වගේ නව සොයා ගැනීම. අපි නව සොයා ගැනීම නිතරම කරන්න ඕනේ. ඒ මගින් අපිට මේ කසල නිෂ්පාදනය අඩු කර ගැනීම කරගන්න පුළුවන් නම් අපි හැමෝටම මේ කසලවල තියෙන ගැටලු ටික ලංකාවේ අඩු කරගන්න පුළුවන්. එහෙනම් බොහොමත් ස්තුතිවන්ත වෙනවා දෛතලක මහත්තයා අපිත් එක්ක එකතු වුණාට. ඒ වගේම අපිව නරඹන ඔයාලට ස්තුතිවන්ත වෙනවා. මාව දිරිගැන්වුවේ ඒ කියන්නේ සමාජයට මෙහෙම දෙයක් කරන්න මේ වගේ දේවල් සඳහා ඒ කියන්නේ ඔයාලගේ ඉල්ලීම් මත. ඒකින්ද තවදුරටත් මේ වගේ වීඩියෝ බලාගැනීම සඳහා මාව සබ්ස්ක්‍රයිබ් කරන්න අනිත් කට්ටියට මේක බලාගැනීම සඳහා ෂෙයා කරන්න බෙල් අයිකන් එක ක්ලික් කරන්න. බොහොම ස්තුතියි. අපි ඊළඟ වීඩියෝ එකේදී හමු වෙමු.